Hello hello සාදරයෙන් පිළිගන්නවා සෙන්ස් 3 channel එකෙන් අලුත් වීඩියෝ එකකට. අපි මන්ත්ලියක් දාලා පර්පල් ෂෙල් බන්ඩල් සෙට් එක ස්පින් කරන්න යන්නේ. බලමු ට්‍රික් එකක් එහෙම දාලා ගැම්මට වැඩ කරයිද කියලා ට්‍රික් එක. ඉස්සෙල්ලාම ක්ලියර් කැච් පාර තුනක් දෙන්න ඕනේ බොයිස්. ක්ලියර් කැච් පාරවල් තුනක් දුන්නා. 1යි 2යි 3යි. ක්ලියර් කැච් පාර තුන් පාරක් දීලා ඔයාලා කැරක්ටර් මාරු කරගන්න. කැරක්ටර් දාගමු අපි. කෙලිව දාගමු. කෙලි වලට කොහොමද ගහන්නේ දෙකට නැමෙනවනේ. කෙලිව දාගමු. කෙලිව දා ඔය ඉන්නේ අම්මට සිරි වෙන්න. කෙලිව දාගෙන අපි යම් බොයිස් ඉවෙන්ට් එක පැත්තට. අම්මට සිරි සුපිරි ඉවෙන්ට් සෙට් එකක් ඇවිල්ලා තියෙනවා. අද පර්පල් ෂේඩ් බන්ඩල් එක ස්පින් කරමු අපි. කෙලින්ම 112 ස්පින් එකක් දෙන්න බොයිස්. අන්න දැක්කද මං කියපු පුරුද ගරීනා කෙල්ල උන්ට නැමෙනවා කියලා. කෙලින්ම බෑක් පැක් එකද ලූට් බොක්ස් එකද මොකක් හරි කමක් නෑ. භාණ්ඩයක් දුන්නා. ආයේ කෙලින්ම යනවා වෙපන් රොයල් එකට. දහය පහේ, ඔව් දහය ස්පින් එකක් දෙන්න. ආයෙ ඉවෙන්ට් එක පැත්තට කෙලින්ම පර්පල් ෂේඩ් බන්ඩල් එක ටච් කරලා, ටච් කරලා, ටච් කරලා 25 ස්පින් එකක් දෙන්න. අම්මට සිරි තුනේ කෑල්ලක් වැදුනා. තව පාර ටච් කරලා 112 ස්පින් එකක් දෙමු. තාම නැත, තාම නැත. අයියෝ ගරීනා මොකෝ වෙන්නේ තුනේ කෑල්ල එකේ කෑල්ල වදින්නේ. යම්මට 112 ස්පින් එකක් දෙමු තවත් එකක්. අඩෝ අඩෝ වාසි ඈ තුනේ කෑල්ලක් වැදුනා ආයේ. පොඩ්ඩක් ඇස්ස ගණන් ගන්න එපා බොයිස්. 25 ස්පින් එකක් දෙමු. වීඩියෝ එක බලන ගමන් චැනල් එක සබ් කරලා සබ් එකක් කරලා අම්මට සිරි අඩෝ වැදුනා බං, වැදුනා බං. පඹයා වැදුනා බං. අඩෝ වාසි බං, වාසි ඈ. ආයෙ 25 ස්පින් එකක් දෙමු. මොකද්ද බං කියන්නේ චැනල් එක සබ් කරලා ලයික් එකක් දාලා කොල්ලන්ට සබ් එකක් ඕනේ 3K ගහන්න. ආයෙ අපි දෙමු 112 ස්පින් එකක්. ගැම්මට කෝල් දෙන්න. අප්පෝ එක එක කෑලි වැදුනේ බං. ඒක නම් හරියන්නේ නෑ. ගරීනා මොකද කරන්නේ? හරියන්නේ නෑ. ආයෙ ට්‍රික් එකක් දාන්න වෙනවා ආයෙ. ආයෙ ක්ලියර් කැච් පාරවල් දෙමු. තුනක් ගැම්මට කැරක්ටර් එක මාරු කරන්න ඕනේ. කෙල්ලගේ බලය ගියා වැඩක් නෑ දැන් කෙල්ලව. අපි දැන් දාගමු. කවුද දාගන්නේ? කාවද, කාවද, කාවද? මේක හොඳ නීරෝ. නීරෝව දාගමු. බලමු නීරෝ ලක් එක කොහොමද කියලා. ආ ඉවෙන්ට් පැත්තට යන්න කලින් ලක් රොයල් එකේ ස්පින් 10ක් දෙන්න ගැම්මට කොල්ලෝ සෙට් එක. ආ ඉවෙන්ට් පැත්තට යන් මෙහෙම ටච් කරන් ඉන්න ටිකක් වෙලා ටච් කරන් ඉඳලා 25 ස්පින් එකක් දෙන්න. අප්පු එක එක කෑල්ලක් බං වැඩක් නෑ, වැඩක් නෑ. ගැම්මට 112 ස්පින් එකක් දෙමු. නෑ, නෑ, නෑ නේ, නෑ නේ ගරීනා අයියෝ මොකද්ද බං මේ වෙන්නේ? ඩයමන්ඩ් තුන්සිය අටකයි තියෙන්නේ. 112 ස්පින් එකක් දෙමු ගැම්මට. අඩු තුනේ කෑල්ලක් වැදුනා. වැදිච්ච එකක්වත් වදින්නේ නෑනේ බං. ලහං ලක් එක වැහැලා තියෙන්නේ. ගරීනා 25 ස්පින් එකක් දෙමු ගැම්මට. දෙකේ කෑල්ලක් වදින්නේ බං ගණන් ගන්න එපා බොයිස් එමෙ හැදලා ඉන්නේ මේ දවස්වල. 112 ස්පින් එකක් දෙමු. තව එක ස්පින් එකක් දීලා අම්මාට සිරි ඈ බෑක් පැක් එක වැදුනා. අඩෝ වැදිච්ච එකක් වැදුනද බං ආයේ? අඩෝ වාසි ඈ, වාසි ඈ වැදිච්ච එකක් වැදුනා. කෑලි 15ක් හම්බුණා. 15යිද බං දෙන්නේ? වාසි, වාසි, වාසි. තව එකම ස්පින් එක දෙන්න පුළුවන්. එයිද බලමු. අඩෝ නෑ බං වැදුන්නේ නෑ බං. කියහන්කෝ බං දෙකේ. ජෙම් ටිකත් ඉවරයි බොස්. ජෙම් තියෙන්නේ බින්දුවයි. පර්පල් ෂේඩ් බන්ඩල් එක වැදුන්නේ නෑ. අයියෝ ඒක නම් කරුමේ අවුලක් නෑ වුණත්. පඹෑ බන්ඩල් එක වැදුනා. ටෝකන් 150 තියෙනවා. තව දවස් තියෙනවනේ. අපිට ඩයමන්ඩ් හිමිට එකතු කරලා ගන්න පුළුවන් ඒ බන්ඩල් එක. එහෙනම් කොල්ලෝ අපි කැපෙන්නම් ආයෙ අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු ගැම්මට.